කරන්න යන්නේ කියලා. ඉතින් ඔන්න අදත් අපි ආව කිංස්බරි හෝටලයට. අපි සූදානම් බයිරහ රස රෙසිපි සමගින් ඔබව එකතු කරන්න. ඉතින් ඔන්න අපි අදත් එකතු කරගත්ත අපේ ආදරණීය ෂෙෆ් කිංස්බරි හෝටලේ එක්සිකියුටිව් ෂෙෆ් කිත්සිරි ඩි සිල්වා ෂෙෆ්. කොහොමද ෂෙෆ්? අයිබෝවන්. අයිබෝවන්. දැන් අත් දෙක ඉන්නට තියාගෙන රැස්ති වෙලා ඉන්නේ නේ අලුත් රෙසිපි එකක් අපිට කියලා දෙන්න. අද අපි හදමු මේ අලුත්ම නෙමෙයි අපි හදමු මේ ස්පැගටි බොලොනේස් එකක්. ඔව් chicken bolognese එකක් දැන් මේ beef සාමාන්‍ය ස්පැගටි බොලොනේස් එකක් කොයි ගියත් අපි ඔයාලට beef නැහැම්බින් අපි chicken වලින් හදමු මෙදාපාර. western dish එකක්. එහෙම නේද? dish එකක්. ඔව්. අපි පුරුදු විදියට මේ අපි මේ chicken ඇත්තම මේ ඕලන කඩින්න ගන්න පුළුවන් chicken mince. අදනම් කිලිම chicken breast එක අරගෙන අපිට පොඩියට කපා ගන්නත් පුළුවන්. තමයි අවශ්‍ය නම්. හරි. right? නැත්නම් mince chicken ගත්තම ගොඩක් ලේසියි. අපි අපිට මේකට ඔලිව් ඔයිල් ටිකක් දාගන්න පුළුවන් වුණා නම් තමයි ගොඩාක් හොඳ. මේ ඉතින් ඔලිව් ඔයිල් කියන එක පොඩ්ඩක් මිල අධික නිසා corn oil ප්‍රශ්නකුත් නැහැ. හරි. ඔලිව් ඔයිල් නම් තමයි ගොඩාක් හොඳ. ඔව්. මේ විදිහට අපි ඔයිල් ටික දාගත්තා. ඊට පස්සේ අපි ඔයිල් ටික රත් වෙනකන් අපි ලුණු ගෙඩියක් කපා ගන්නවා. ලුණු ගෙඩියක් කපා ගමු. ලුණු ගෙඩි පොඩියට ඔව්. අපි ලුණු ටික කපා ගන්නකම් මතක් කරන්නම් අපිත් එක්ක එකතුලා ඉන්නේ ඒ වගේම අපි මේ භාවිතා කරන නිෂ්පාදනත් එක්ක ඔබත් මේ නිෂ්පාදන එකතු කරලා රෙසිපි එකක් හදන්න. ඒ රෙසිපි එක අපිත් සාදා බලලා රහයි නම් හොඳයි නම් ගුණයි නම් ඔන්න අපි සූදානම් ඔබට බොහොම වටිනා බයිරහ තෑග්ගක් ලබා දෙන්න. ඉතින් අපි අද සූදානම් අපි තිරේ දිස්වෙයි ඔබට තව ටිකකින් දැක ගන්නට ලැබේවි. අපිත් එක්ක එකතුලා ඉනකොට කවුද පසුගිය සතියේදී ජයග්‍රාහී වාසනාවන්තයන් කියලා. ඒත් එක්කම දැන් ඔන්න සුදුලුණු ටිකකුත් අපි ගන්නවා කපා ගන්න. සුදුලුණු ටිකක් වැඩිපුර කපා මං ආසයි ටික වැඩිපුර දාගන්න. මොකද සුදුලුණු වලින් තමයි ගොඩක් වෙලාට මේ ටේස්ට් එක. අපි කපා ගන්නෑ තලා ගන්නවා. ඒක තමයි මම නම් ආසයි පුතේ ටේස්ට් එක වැඩි. එහෙමත්ම කියලා ප්‍රශ්නකුත් නැහැ. තලා ගන්න එක ගොඩක් ලේසියි. ඔව්. අපි කරුණකටේම හොඳට හැපෙනවා. සෙල් අපි මේ ඔයිල් එකට සෙලුත් රත් වෙනවා. සුදුලුණු ටික දාගත්තා. අපි අතරතුර අපි මේ chicken එකත් එක්කම අපි sausage ටිකත් ඇඩ් කරගමු මේත් එක්ක. right? ඒකත් මේ විදිහටම කපා ගන්න ඕනේ. පොඩියට කපා ගත්තා. පොඩියට කපා ගන්නකොට මතක් වෙන ඇති දැන් හදිස්සියවත් මොකක් හරි ඕගොල්ලන්ට ලියා ගන්න එහෙම බැරි වුණොත් හදිස්සිය දැක ගන්න බැරි වුණොත් අපි සූදානම් මේ බයිරහ රස රෙසිපි එක Facebook page එකේ රස රෙසිපි page එකේ එකතු කරන්නත් අපි සූදානම්. එතකොට ඔබට පුළුවන් අපි මේ හැම දෙයක්ම එකතු කරගත්ත දේවල් මේ අවශ්‍ය දේවල් අපි කොහොමද හදාගන්නේ මේ හැම දෙයක්ම බොහොම පැහැදිලිව දැක ගන්නට. දැන් සුදුලුණු එක අපි හොඳට බ්‍රවුන් වෙනකන් දැම්මා. සුවඳයි. හොඳයි. ලුණු ටිකක් දැම්මා. මේකට මේ අතරතුර බැසිල් උගලට ගන්න පුළුවන් සුපර් මාකට්ස් වල උන්ට එහෙම ටිකක් දාගත්තා. බැසිල් අනිවාර්යයෙන්ම දාගන්න. මොකද මේකෙන් එනවා බැසිල් වලින් එනවා හොඳ ෆ්ලේවර් එකක්. චොප් කරන්න අවශ්‍ය නැහැ. අතින් කඩලා දාගත්තා. එකතු කරගන්න තියෙනවා. ඊට පස්සේ chicken එක mince chicken එක අපි එකතු කරගන්නවා. ඉවරගත්තා. mince හරි පොඩියට කපලා හරි. දැන් මේක හොඳට මොකද sausage එක දාන්න ඉස්සෙල්ලා chicken එක දානවා. chicken එක raw sausage එක අපි තාම කුක් ඒක ටිකක් කුක් කරලානේ. එන sausage එක අපි අන්තිමට දාගමු. මේ වගේ chicken එක දාගත්ත දැන් එන ෆ්ලේවර් හොඳයි. අපි ඊට පස්සේ tomato paste ටුටක් දැම්ම. මික්ස් කරගත්තා. හරි. ස්පැගටි එක අත්‍යවශ්‍යම දෙයක් තමයි tomato paste. ඊට පස්සේ අපි sausage ටික දාගත්තා. දැන් sausage දානකොට sausage එකේ කුක් වෙනකොට ඒක ස්මෙල් එකක් එනවා. අපි බයිරහ chicken sausages එකතු කරගත්තා. ඇත්තටම හරිම සුවඳයි. ඒක තමයි බයිරහ නිෂ්පාදනවල තියෙන වෙනස. රසය, ගුණය, ඒ වගේම සුවඳ හරිම අපි තව බැසිල්
තා පොඩ්ඩක් අපි ඇඩ් කරගමු මේ වගේ. right ඊට පස්සේ අපි ටොමැටෝ සෝස් එක අපි දැන් කඩේ තියෙන මේ සුමාට් සෝස් තියෙන පේස්ට් එකයි සෝස් එකයි. සෝස් එකත් මෙහෙම ඇඩ් කරගත්තා. टोमेटो पेस्ट එකෙන් chef කොච්චරක් අපි එකතු කරගන්නද මේස හැඳි වගේ එකක් මේස හැඳි දෙකක් වගේ ඊට පස්සේ මේක දැන් සීසනින් කරේ දැම්මේ නැහැ නේ අපි මේකටයි පුළුවන් චිකන් පොඩි චුට්ටක් වෙයි උණු පොඩ්ඩක් ඊට පස්සේ අපි මික්ස් කරා ඊට පස්සේ අපි පාමසන් චීස් මේක ඇත්තට මේකත් ගන්න පුළුවන් අපිට කඩින් පාමසන් චීස් ටිකක් ඇඩ් කරා හරිම ලස්සනයි අපිට තියෙන ස්පැගටි ඔලු හැමෝම දන්නවා ස්පැගටි right ඉතින් මේ වගේ අපි බොයිල් කරලා මම බොයිල් කරලා තියාගත්තේ right මේව අපි පොඩ්ඩක් රත් කරගත්තා අපි ස්පැගටි රත් කරගන්න එක විතරයි කරන්නේ ස්පැගටි මේ වතුර එක ස්පැගටි බොයිල් කරනකොට අමතක කරන්න එපා තෙල් ටිකක් වතුරට දාලා තියාගන්න ඔලිව් ඔයිල් ටිකක් වතුරට දාලා තියාන අමතක කරගන්න එපා. මොකද ස්පැගටි එකට ඒ ෆ්ලේවර් එකකට හොඳයි. ඒකට අර අපිට ස්පැගටි එක හොඳට ගන්න ඇල වෙන්නේ නේද? right. දැන් අපි මේක වතුර හොඳට බේරලා කෙලින්ම පිඟානට එකතු කරගන්නවා. කෙලින්ම පිඟානට දැම්මා. දැන් අපි ඊට පස්සේ මික්සර් එක දාගමු උඩින්. ආකාරයට මික්ස්චර් එක අපි දමා ගන්නවා. ඒත් එක්කම අපි ලස්සන කරන්නත් අමතක කරන්නේ නැහැ. ওই විදිහට බලාගෙන ඉන්න ගාම අමතක කරන්න එපා. ඔබට පුළුවන් ජයග්‍රාහිකාවක් වෙන්න මම නැවතත් මතක් කරන්නම්. අපි මේ හදන විශේෂයෙන් මේ අපි අද පාවිච්චි කරපු දේවල් වලින් ඔබත් රෙසිපි එකක් හදන්න ඒ සාර්ථක නම් අපිටත් එවන අපි සූදානම් මේ රෙසිපි එක හදලා රස බලලා ඔබ වාසනාවන්තයක් හෝ වාසනාවන්තයෙක් කරන්න ඒත් එක්කම මේ හැම දෙයක්ම අපි මේ පාවිච්චි කරන රෙසිපි එකක් මේ පාවිච්චි කරන දේවල් මේ හැම දෙයක්ම ඔබට Facebook page එකෙන් අපේ රස රෙසිපි page එකෙන් දැක බලා ගන්නට පුළුවන්. ඉතින් දැනගන්නට අවස්ථාව තියෙනවා. අපි බයිරහා රස රෙසිපි ගැන කතා කරනකොට මතක් කරන්න ඕනේ බයිරහා චිකන් කියන්නේ මේ වෙනකොට 1975 සිට ශ්‍රී ලංකාවේ හොඳම සහ සෞඛ්‍යාරක්ෂිත චිකන් නිෂ්පාදන වල පුරෝගාමියා බයිරහා චිකන්. එතකොට පරම්පරා ගණනාවක විශ්වාසය දිනාගෙන ආවිලා අදටත් අපේ ගෘහණියන්ගේ ආදරේ විශ්වාසය දිනාගෙන තියෙනවා. ඉතින් පවුලේ හැමෝටම එකට එකතු වෙලා කිසිම බයකින් තොරව ඔන්න මේ චිකන් නිෂ්පාදන භාවිතා කරන්න පුළුවන්. ෂෙෆ් දැන් අපේ ප්ලේට් එක හරියද? දැන් ප්ලේට් එක හරිය අපි දැන් පොඩි ගාර්නිෂ් කරමු. right. ඒක අපි දැන් මේ මං කිව්වා ඔලිව් ඔයිල්. ඔව්. කටින් ගන්න පුළුවන්. ඔලිව් ඔයිල් පොඩ්ඩක් මේ වගේ අපි මේ ඔයිල් භාවිතා කරාට බය වෙන්න දෙයක් නැහැ. මොකද ඔලිව් ඔයිල් කියන්නේ හරිම හෙල්දි දෙයක්. ඔලිව් ඔයිල් මෙහෙම පොඩ්ඩක් උඩින් දාලා බැසිල් ලීව් එකක් මෙහෙම ගහපුවම දාලා right පාමසන් චීස් පොඩ්ඩක් අපිට උඩින් ඩ්‍රිසල් කරන්න ඕන මේ වගේ හරි දැන් අපේ ඩිෂ් එක ඔන්න රෙඩි ඔන්න ඔබට පේන ඇති අද අපි හදුවේ කෑම එක මේක තමයි ස්පැගටි බොලොනීස් chicken bolognese. ඉතින් ඒත් එක්කම ඔන්න එහෙමනම් අපිට සමගෙන යන්නත් වෙලාව ඇවිල්ලා තියෙන්නේ. බොහෝම ස්තුතිවන්ත වෙනවා අපිත් එක්ක එකතු වෙලා හිටියට. ඒ වගේම අපේ විනස්ලා ගැන මතක් කරන්නට ඕනේ. ඉතින් ඔන්න ඔබ මේ වෙනකොට තිරේ දකින්න ඇති ඔබේ නම තියෙනවා නම් අපේ නිෂ්පාදකතුමන් ඔබට ඉදිරි දිනයකදී කතා කළා තෑගි කොහොමද ඔබ ලබා ගන්න කියන දේවලුත් මතක් කරයි. එහෙමනම් ෂෙෆ් බොහොම ස්තුතියි. එහෙනම් ඔන්න ලියසෙවරින් සමගෙන යන්නත් වෙලාව ඇවිල්ලා තියෙනවා. අපි පොරොන්දු වෙනවා බයිරහා රස රෙසිපි සමගින් ලබන සතියේදීත් ඔබව හමු වෙන්නට. එහෙනම් සුබ සතියක්.